මහියංගනේ චාමරට කියනවා තිස්සපුරින් එහාට, සදුන්පුරින් එහාට මහියංගනේ චාමර ඔයාට ලස්සන මෝනිකා කරේ තියාගෙන යන්න ඔයාගේ ගෙදරට කෑල්ලට අරන් දෙන්න. ඔන්න වාසනාව ලෑල්ලට භාග වූ චන්ද කද චාමරට අන්තිමයි කිය චාමර ඔයාට වාසනාව අරගෙන යන්න 1000ක් තියෙන කොල්ලට. මහියංගනේ ඔයාට අවසානය දකින්න පුතේ. චාමරට බුදු සරණයි. ඈවරයි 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 කිව්ව ඈවර තුන අවසාන කරා. දෑවරයි දෑවරයි කිව්ව දෑවර දෙකක් අවසාන කරා. අවසාන අයිතිය මොනවා වුණත් අන්තිම අයිතිය චාමර ඔයාට. කොහෙටද? මහියංගනේ චාමර කොල්ලට කෑල්ලට අරන් දෙන්න ලෑල්ලට පාගපු කොල්ලට 1000ක් තියන්ට ඔයාට අවසානයක් දකින්න බොනිකෝ. යන්න තියෙන්නේ චාමරගේ පවුලේ ගෙදර. ඔන්න එහෙනම් චාමරට අන්තිම අයිතිය අවසානයක් අරගෙන යන්න තීන්දුව කරන්නයි සූදානම කියනවා. මං අහනවා එල්ලන්න කවුද? තිස්සපුරෙන් කවුද? සඳුන්පුරෙන් ඉල්ලනවාද? නැත්නම් උඩුදුම්බරෙන් ඉල්ලනවාද? චන්දනගමෙන් රත්නායක මහත්තයෝ ඉල්ලනවාද? නැත්නම් ආය පැත්තක් ඇදලා කතා කරා කියන්න දෙයක් නෑ. චාමරට අවසාන අයිතිය, අවසාන අයිතිය වැඩි අවසානයක් දකින්න කවුද? චාමරට බුදු සරණයි ඔයාට. චාමර එන්න එන්න කියලා අපි කතා කරනවා. 1000යි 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 කියනවා. චාමරට නොදී ගෙනියන්න.